මේ පාඩමේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ data transformation වලටම අදාළ තවත් එක් කොටසක්. ඒ තමයි transform කියන මෙනු එකේ තියෙන rank cases කියන option එක. මේ rank cases කියන option එකකින් සිද්ධ වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපි යම්කිසි දත්ත ප්‍රමාණයක් අරගෙන ඒක අනුපිළිවෙලකට සැකසීමක් සහ ඒකට යම්කිසි අගයක් ලබා දීමක්. දැන් අපි වෙනිය තෝරනවා කියලා හිතමුකෝ. උදාහරණයක් විදිහට විභාගයේ තියෙන ලකුණු අරගෙන එතකොට ඒ ලකුණු වැඩිම කෙනාට වෙනිය 1 එන්න ඕනේ. ඊට පස්සේ වැඩියෙන් තියෙන කෙනාට වෙනිය 2. අන්න ඒ වගේ අපි යම්කිසි රෑන්ක් එකකට සෑදීමක් තමයි අපේ මේ දත්ත රෑන්ක් එකකට සෑදීමක් තමයි මේ රෑන්ක් කේසස් වලින් සිද්ධ වෙන්නේ. හරි. මම මේකදී උදාහරණයක් විදිහට ගන්නවා මේ join date කියන එක. join date එක තියෙන්නේ අවුරුදු 2010, 2011, 2012, 2016 ඔය වගේ විවිධ වර්ෂ ටිකක් මෙතන තියෙනවා. එතකොට මම මේක රෑන්ක් කරන්න යන්නේ මුලින්ම join වුණු කෙනා අංක 1 විදිහටත් අවසානයේට join වුණු කෙනා අංක 20 විදිහටත්. මොකද මෙතන 20 දෙනානේ ඉන්නේ. එතකොට 20 වෙනි විදිහටත් මම රෑන්ක් කරන්නයි යන්නේ. transform වල rank cases කියන option එකට යනවා. join date කියන එක මම variable කියන තැනට දානවා. ඊට පස්සේ මම යනවා rank type කියන එකට. rank type එකේ rank කියන option එක තමයි අපි දෙන්නේ. rank කියන එකට තමයි tick එක වැටලා තියෙන්න ඕනේ. මේක continue කරලා ties කියන තැනට යනවා. මේ ties කියන තැන අපිට mean, low, high සහ sequential ranks to unique values කියලා කොටස් හතරක් තියෙනවා. මම ඒකේ වෙනස කියලා දෙන්නම්. මේ mean කියන එක තමයි අපි සාමාන්‍යයෙන් auto default ඇවිල්ලා තියෙන මේක. අපි ඒකම දීලා බලමු. දෙයක් continue කරා. ඊට පස්සේ assign rank 1 එක වෙන්න ඕනේ smallest values the largest values ද කියලා අහනවා. එතකොට ඒක අපි තීරණය කරන්න ඕනේ අපේ දත්තේ තියෙන ස්වරූපය හැටියට අපි මේක rank 1 කියන එක assign කරන්න ඕනේ අගේ වැඩි කෙනාටද අගේ අඩු කෙනාටද කියලා. දැන් උදාහරණයක් විදිහට අපි කලින් ගත්ත උදාහරණයම ගමුකෝ විභාගයක තියෙන ලකුණු. එතකොට ලකුණු අඩුම කෙනාට rank 1 එක දීලා හරියන්නේ නැහැ. ලකුණු වැඩිම කෙනාට තමයි rank 1 එක එන්නේ. එතකොට ඒ වගේ අවස්ථාවකදී අපි දෙන්න ඕනේ largest value කියන එක. නමුත් මේ අවස්ථාවේදී දෙන්න ඕනේ මම smallest value කියන එක. මොකද මුලින්ම join වෙන කෙනාගේ දිනය අඩු දිනයක් නේ. එතකොට අඩු දිනයක කෙන කෙනාට තමයි rank 1 එක එන්න ඕනේ. මේ විදිහට දාලා okay දෙන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට r join date කියලා අලුතෙන්ම variable එකක් create වෙනවා. මේකේ variable view එකට ගිහලා මම මේකේ decimal points අයින් කරගන්න. මෙන්න මේ විදිහට rank එකක් සිද්ධ වෙලා තියෙනවා. මේක අපිට sort කරලා ගන්න පුළුවන්. මෙතනම right click කරලා sort ascending කියන එක දෙන්න. එතකොට 1 2 3 4 5 6 ඔය විදිහට rank එක 20 දක්වා ගන්න පුළුවන්. එතකොට අපි බැලුවොත් එimhe rank 1 හම්බෙලා තියෙන්නේ 2010 මාර්තු 24. ඒ කියන්නේ මුලින්ම join වුණු කෙනාට තමයි මේක ලැබිලා තියෙන්නේ rank 1 එක. විදිහට බැලුවොත් අන්තිමේට කියන්නේ 2018 අප්‍රේල් 4 join වුණු කෙනාට තමයි rank එක 20 ලැබිලා තියෙන්නේ. ඉතින් ඕක තමයි සරලම විදිහ අපි යම්කිසි දත්තයක් rank කරන. ඊට පස්සේ අපි බලමු මේ age වගේ දෙයක් rank කරත්. දැන් age එකක් සාමාන්‍යයෙන් එක්කෙනෙකුට එක වෙන්න බෑනේ, එකක් වෙන්න බෑනේ. එකම age එක දෙන්නෙකුට තුන් දෙනෙකුට එකම age එක එන්න පුළුවන්. දැන් මේ 36 කියන age එක අපිට තවත් තැනක ගන්න පුළුවන්. පල්ලෙහාක් තියෙනවා. ඊට පස්සේ 39 තවත් m 2 3 කිතේ. ඒ වගේ වෙන්න පුළුවන්. මේ join date එක මෙතනදී වෙනස්. එකින් එක්කෙනාට වෙනස්. නමුත් මෙතනදී age එක වෙනස් නෑ. අන්න එහෙම අවස්ථාවකදී අපිට කොයි විදිහටද rank එක එන්නේ කියලා අපි දැන් බලමු. transform වල rank cases යනවා. මම මේක reset කරගන්නවා. reset කරගෙන මම දානවා age කියන එක දෙන්න දාලා මේ values එක එමම තියාගෙන මේකත් mean කියන එකේ තියාගෙන මම okay දෙනවා. variable view එකට ඇවිල්ලා මම මේක කරගන්නම්. හරි. දැන් බලමු අපි මේක sort කරලා. 1 තියෙනවා. ඊළඟට 2 නැහැ. 3 තියෙනවා. 3ේව 2ක් තියෙනවා. මොකද 36ව 2ක් තියෙනවනේ. ඒකට අපි සාමාන්‍යයෙන් දන්නවා 2 ඉතින් අයින් වෙනවා. 3 3ේ 2ක් තියෙනවා. 4 නැහැ. 5 3ක් තියෙනවා. මොකද එකම වයස තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි එතකොට rank වෙන්නේ. නමුත් මෙහිදී ඔයාලට අවශ්‍ය නම් මේ එකින් එක value එකට එකම අගය දෙන්න. ඒ කියන්නේ හරියට බැලුවොත් නම් මෙතන එන්න ඕනේ 2නේ. 36 කෙනෙක් කරාට 2නේ එන්න ඕනේ. එතකොට මෙයාටත් 2 තමයි එන්න ඕනේ. අන්න ඒ විදිහට ඔයාලට ලබා දෙන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙතනට ගිහිල්ලා මම මේ variable එක delete කරගන්නම්. transform rank cases වල ties කියන තැන sequential ranks to unique values කියන එක දෙන්න.
දීලා කන්ටිනියු කරලා ඕකේ කරන්න. එතකොට බලන්න 36 තියෙන දෙන්නටම 2 කියලා ඇවිල්ලා තිනවා. 38 තියෙන කට්ටියට 3 කියලා ඇවිල්ලා තියෙනවා. ඊළඟට අනිත් දෙන්නටම 4 5 6 ඔන්න ඔය විදිහට 11 වෙනකන් රෑන්ක් එක හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ අර සමාන අගයන් තියෙන අය එකම රෑන්ක් එකක් තමයි ඒගොල්ලන්ට හම්බෙන්නේ. එකම විදිහේ දත්තයන් දෙකක් තියෙන අවස්ථාවලදී එක ඉලක්කමක් එක රෑන්ක් එකක් අයින් වෙලා අනිත් ඊළඟට තියෙන රෑන්ක්ස් දෙක තමයි ඒකට අසයින් කරන්නේ. ඊට පස්සේ අපි මෙතන දැක්කා ට්‍රාන්ස්ෆෝර්ම් වල රෑන්ක් කේසස් වල තව තැනක් තියෙනවා බයි කියලා තැනක්. මේකෙදී අපි කරන්නේ අපි මේ රෑන්ක් කරන එක ඕනනම් තව වේරියබල් එකක් හරහා අපිට කොටස් වලට කඩන්න පුළුවන්. ඒක රෑන්ක් කරන්න ඕනේ කොහොමද? උදාහරණයක් විදියට මේ age එක මම රෑන්ක් කරනවා gender එකට අනුව. මම gender කියන එක මෙතෙන්ට දෙනවා by කියලා. අපි දීලා බලමු කොහොමද වෙන්නේ කියලා. ඊළඟ මම okay කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා වෙනම වේරියබල් එකක් හැදිලා. මේක තවත් පැහැදිලිව මෙතන මේක සෝට් කරන්න. බලන්න ෆීමේල් එකේ එක කොටසක් නෙමේක. එයාගෙත් 1 2 කියලා වැටලා තියෙනවා. එතකොට ෆීමේල් කියලා කියන්නේ වෙනම කණ්ඩායමක් වගේ. මොකද මම අතන බයි කියන තැනට ජෙන්ඩර් කියන එක දුන්නානේ. එතකොට ෆීමේල් කට්ටිය වෙනම 1 2 විදියට හැදිලා තියෙනවා. මේල් කට්ටිය නැවත වෙනමම 1 2 3 4 කියලා රෑන්ක් වෙලා තියෙනවා. ඔය දේ තමයි මේ රෑන්ක් කේසස් වල බයි කියන තැනට යම්කිසි වේරියබල් එකක් දුන්නොත් එහෙම ඒ වේරියබල් එකට අනුව අපිට මේ දත්තය වෙන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගෲප් එකකට කඩා ගන්නවා වගේ තමයි හරියට බැලුවොත් මේක වෙනමම රෑන්ක් වෙනවා. ෆීමේල් කියන කට්ටිය වෙනමම 1 2 විදියට රෑන්ක් වෙනවා. මේල් කියන කට්ටිය වෙනමම 1 2 3 විදියට රෑන්ක් වෙනවා.